මට නිකන් කුරුඳු කියන්න එපා. මම සිලෝන් සිනමන්. ලෝකෙම ගණන් මමයි. අද රෑට මාව කාලා සතුටු වෙන්නකෝ. හෙට උදේ ටොයිලට් එකේදී අපි හම්බ වෙමු. ඇයි මාව ගලවන්නේ? සාදික්ක අයියට සීතලයි. මම එයාගේ ජැකට් එක. කරන වැඩේ අරගෙන අන්තිමට මාව විසි කරනවා නේද? ඔක තමයි පහත් වැඩ කියන්නේ. මම කර වෙලා නෑ යකෝ. මම ගොරකා. මාළු හොද්දට රහ දෙන්නේ මම. උණ ගැනුනම විතරයි මාව මතක් වෙන්නේ. මට දැන් තිත්ත වෙලා තියෙන්නේ. මිරිකලා මිරිකලා දැන් කියනවා ඊයා ගන්දයිලු. එහෙනම් නොකා හිටපන්. මගේ කුඩු ටිකක් නහයට ගියාම කොහොමද සැප? දැන් ඉතින් විනාඩියෙන් විනාඩියට හාචින් ගගා නටපන්කෝ. <laughs> මට හරි ජොලි. නිකන් එන්න මගේ ඇඟ හූරලා ගලෙන් තලනවා. ඉඳපන්කෝ. දිව පිච්චිලාම යන්න මම වැඩේ දෙන්නම්. ඇයි මාව ගැට ගහලා හිර කරන්නේ? මම හරකෙක් කියලා හිතුවද? මාව ගෑවම මූණ කහ පාටයි කියලා අඩන්න එපා. මම මේකප් එකක් නෙමෙයි. දතේ කැක්කුම හැදුනම විතරයි මම දෙවියෙක්. අනිත් වෙලාවට බත් එකේදී මාව හැපුනම තුහ් කියලා විසි කරනවා. තොපි මහ කුහක හැත්තක්. රත් වුණ තෙල් එකට දැම්මොත් මූණටම පනිනවා. මට යකා නග්ග ගන්න එපා.